හායි කොහොමද යාළුවනේ කඩදාසි YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් දැන් නම් ඔයාලා දන්නවා ඇති අද මොකද්ද මම හදන්න පටන් ගන්න යන්නේ කියලා. ඔව් ඔයාලා හරි පැන්ඩෙක්ගේ මූණක් හදන විදිය තමයි මම අද කියලා දෙන්න යන්නේ. චූටි බබාලා ගොඩාක් අසයිනේ පැන්ඩලාට. ඉතින් මම හිතුවා පැන්ඩෙක්ගේ මූණක් කොහොමද ලේසියෙන් හදාගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න කියලා. ඔන්න ඉතින් කතාවෙන් ඕන කරන දේවල් ටික නම් මම ටක් ගාලා ගත්තා. මෙතන තියෙනවා පාටකොළ, ඒ වගේම කතුරක්, ගම් බෝතලයක්, ඊට පස්සේ කළු පාට පැටිග්ලම් එකක්. ඊට අමතරව පොඩි කාඩ්බෝඩ් කෑල්ලකුත් මට ඕනේ වෙනවා. එහෙනම් අපි දැන් නිර්මාණ හදන්න පටන් ගමු. මුලින්ම මේ ගත්ත කොළේ මේ විදිහට දෙකට නමා ගන්නවා. ඊට පස්සේ මේක ආයෙ පාරක් නමා ගන්නවා. මේ විදිහට චූටියට වෙනකම්ම නමා ගන්න ඕනේ. අපි මේක ටිකක් තදට නමා ගන්න ඕනේ. මොකද අපිට මේ නැවුම් පාර අපිට ඊළඟට කරන්න යන වැඩේට ගොඩක් වැදගත් වෙන හින්දා අපි මේක නැවුම් පාර හිටින්නම නමා ගන්න ඕනේ. එහෙම නමා ගත්තට පස්සේ අපි මේ කොලේ දිග ඇර ගන්නවා. දිග ඇරගත්තට පස්සේ අපිට මේ විදිහට නැවුම් පාරවල් ටිකක් එනවා. ඒක අපි මෙන්න මේ විදිහට තමයි ඊට පස්සේ නමා ගන්න ඕනේ. හොඳට බලාගන්නේ නමන විදිය. ඔයාලා චූටි කාලෙත් මේක කරලා ඇති. අපි අර වටාපතක් හදන්න කොලේ නමන්නේ. අන්න ඒ විදියට තමයි මේකත් නමා ගන්න ඕනි. ඒ විදිහට කොලේ නමා ගත්තට පස්සේ අපි මේකේ හරි මැදින් මේ විදිහට දෙකට නමා ගන්නවා. ඊළඟට මම මේ තීරෝ දිගේ ගම් ටිකක් ගා ගන්නවා. ඊට පස්සේ අපි මේ දෙක එකට අලව ගන්න තමයි යන්නේ. මේ හරියෙන් ගම් ටිකක් ගාලා අපි මේ විදිහට අලව ගන්න ඕනේ. අපිට දැන් මේ හදාගත්තා වගේ කොටස් දෙකක් ඕනේ වෙනවා පැන්ඩගේ මූණ හදාගන්න. ඒ කොටස් දෙක මෙන්න මේ විදිහට මැදින් ගම් ටිකක් ගාලා එකතු කරගන්න ඕනේ. ඊළඟට කාඩ්බෝඩ් රවුමක් කපා ගන්න ඕනේ. මෙන්න මේ විදිහේ කාඩ්බෝඩ් එකක් අරගෙන චූටි රවුමක් කපා ගන්නවා. ඊට පස්සේ ඒකත් අපි මේක මැදින් අලව ගන්නවා. මේක මැදින් කාඩ්බෝඩ් රවුමක් අලව ගත්තේ නැත්නම් මේ මැදින් මේ විදිහට ඈත් වෙනවා. ඒක නවත්ත ගන්න තමයි අපි මේ විදිහේ කාඩ්බෝඩ් රවුමක් පාවිච්චි කරන්නේ. ඒකෙත් මේ විදිහට ගම් ටිකක් ගාලා මේ විදිහට අලව ගන්නවා. ඒක අලවගෙන ඉවරුනාට පස්සේ අපි මේ පැන්ඩගේ කන් දෙක කපා ගන්න තමයි යන්නේ. ඒකට මේ විදිහේ කොලයක් අරගෙන මෙන්න මේ විදිහේ හැඩයකට කපා ගන්න ඕනේ. ඒ කපාගත්ත කන් දෙකත් කාඩ්බෝඩ් රවුම අලවපු පැත්තෙන්ම තමයි අලවගන්නේ. මේ විදිහට ගම් ටිකක් ගාලා ඒකත් අලව ගන්න ඕනේ. ඊළඟට මෙයාගේ නහය අලවන කොටස කපා ගන්න තමයි යන්නේ. මේ විදිහට සුදු පාට කොලයක් අරගෙන මෙන්න මේ විදිහට කපා ගන්නවා. මේක සම්පූර්ණ රවුමක් නෙවෙයි කපන්නේ. රවුමක යට ටික රවුමක් වගේ එන්න ඕනේ. උඩ ටික ටිකක් ෆ්ලැට් වෙන්න ඕනේ. මේ විදිහට තමයි මේක කපා ගන්නේ.
ඊට පස්සේ අපි කපාගත්ත කොටස මේ විදිහට අලව ගන්නවා. ඔයාලට මේක අලවන්න කලින් ඔයාලට පුළුවන් මෙයාගේ කට එහෙම චුට්ටක් ඇඳ ගන්න. ඊළඟට පැන්ඩාගේ ඇස් දෙක කපා ගන්න විදිය තමයි මම කියලා දෙන්නේ. මේ විදිහේ කළු පාට කොලයක් අරගෙන ඒක දෙකට නම්මලා ඇස් දෙකම එකපාර කපා ගන්නවා. මේ ඇස් දෙකේ හැඩය අපි කපා ගන්න ඕනේ බොන්චි ඇටයක් වගේ හැඩයකට තමයි කපා ගන්න ඕනේ. ඒ විදිහට තමයි මේ කපාගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි ඒකත් මේ විදිහට අලව ගන්නවා. ඊළඟට මම මෙයාගේ නහය හදන්න තමයි යන්නේ. ඒකට මේ විදිහ කොලයක් අරගෙන මෙන්න මේ විදිහට හැඩයට කපා ගන්නවා. මේක ත්‍රිකෝණ හැඩයට කපලා ඊට පස්සේ ඒකේ කොන් තුන ඔයාලට ටිකක් රවුමට කපා ගන්න පුළුවන්. එතකොට මේ විදිහේ හැඩයක් එනවා. ඒකත් මේ විදිහට අලව ගන්නවා. ඊට පස්සේ අපි මෙයාගේ කට ඇඳ ගමු. ඊළඟට මෙයාගේ ඇස් දෙකට තව මේ විදිහේ සුදු පාට චූටි රවුම් දෙකක් එකතු කර ගන්නවා. එතකොට එයාගේ ඇස් දෙක තව ටිකක් ලස්සන වෙලා පේනවා. අපි ඒකත් මෙන්න මේ විදිහට අලව ගන්නවා. අපි දැන් ගොඩක් දුරට පැන්ඩාගේ වැඩ ටික ඉවර කරලාගෙන තමයි තියෙන්නේ. ඒ වුණාට අපි මෙයාව තව ටිකක් ලස්සන කරගමු. ඒ හින්දා මම මේ විදිහට පැටිග්ලම් එකකින් මෙයාගේ කට ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් චූටි බබාලත් එක්ක එකතු වෙලා මේ නිර්මාණي කරලා බලන්න. ගොඩක් කොළ යන්නෙත් නැහැ. ඒ වගේම කපන්න කරන්න ගොඩක් දේවලුත් නැති හින්දා ඉක්මනින්ම මේ විදිහේ නිර්මාණයක් කරගන්න පුළුවන් ඉතින් ඔයාලටත්. ඉතින් මම හිතනවා අදගෙන ආපු නිර්මාණයත් ඔයාලට ගොඩක් පැහැදිලිවට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. ඔයාලත් මේ නිර්මාණය ගැන අදහස් පහලින් කමෙන්ට් කරගෙන යන්න. මතක් කරලා ඔයාලගේ බබාලත් එක්කත් මේ විදිහේ නිර්මාණයක් හදන්න. ඒ වගේම ඉස්සරහටත් මේ විදිහේ වීඩියෝස් ඕන නම් ඒකත් පහලින් කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් ගිහින් එන්නම්. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.